දොළොස්වැනි පේපර එක අනුලෝම 12 පළවෙනි ගණන බලන්න පහත් සඳහන් ප්‍රකාශ සලකන්නලු පීඩනයේ මාන අහනවා එතකොට පීඩනය කියන්නේ බලය බෙදීම වර්ගඵලය බලය MLT ඍණ 2 වර්ගඵලය L වර්ග එනම් පීඩනයේ මාන පීඩනයේ මාන ML ඍණ 1 T ඍණ 2 පීඩනයේ මාන පෘෂ්ඨිකාතතිය කියන්නේ ඒකක දිගක් මත බලය F බෙදීම L ඒකක දිගක් මත බලය තමයි පෘෂ්ඨිකාතතිය කියලා හඳුන්වන්නේ එනම් පෘෂ්ඨිකාතතිය මාන බලය බෙදීම දිග MLT ඍණ 2 බෙදීම L MT ඍණ 2 සාපේක්ෂ ඝනත්වය කියන්නේ කිසියම් ද්‍රව්‍යයක ඝනත්වය ජලයේ ඝනත්වයට දරන අනුපාතය ඒකක මාන නැහැ සාපේක්ෂ ඝනත්වයට ඒකක මාන නැහැ උත්තරේ 5 දෙවෙනි ගානට ගියොත් රාමුවේ ගුරුත්ව කේන්ද්‍රය කොහෙද කියලා අහන්නේ මෙතන මෙන්න මේ ඉහළ තියෙන කම්බිය අපර එක දල වශයෙන් බැලුවාම පේනවා මෙන්න මේ කොටස් තුන සමානයි වගේ. එතන සමාන කොටස් තුනේ විදමු එකක ස්කන්ධය m පරිමෙද මේක ස්කන්ධය m පරිමෙද මේක ස්කන්ධය m පරිමෙද මේ කම්බි කොටස් දෙකත් ආසන්න වශයෙන් සමානයි පරිමෙද වෙනවා ස්කන්ධය m බැගින්. එතන මේ තුන් දෙනාගේ ගුරුත්ව කේන්ද්‍රය පරිමෙදට එනවා 3m. මේ තුන් දෙනා එතන මේගොල්ලෝ ගැන හිතන්න ඕනේ නැහැ අතරම අර තුන් දෙනාම ගැන හිතලා ඉවරයි දැන් ඔන්න ඔතන තියෙනවා 3m මේ දෙන්නගේ ස්කන්ධය හරිමෙදට එනවා 2m මේ දෙන්නගේ එතන අපි මේ දෙක ගැන හිතන්න ඕනෙත් නැහැ ඒ දෙක තමයි මෙතනට ආවේ 2m කියලා අන්තිමට බැලුවොත් මෙතන 3m මෙතන 2m එතර තුනට කිට්ටුවෙන් තමයි ගුරුත්ව කේන්ද්‍රය එන්නේ 3යි 2යි මෙතනට එන ඔක්කොම 5m ආසන්නව අපිට ගන්න පුළුවන් d ලක්ෂය කියලා. හරිනේ ආසන්නව d ලක්ෂය. පැහැදිලිද? ඊළඟ ආලෝක වර්ෂයක් කියන්නේ වසරක් තුල ආලෝකයේ ගමන් කරන දුර තප්පරයක් තුල නම් 3 වැඩි කිරීම 10 8යි තප්පරයකදී පෑගදී ගමන් කරන දුර හොයන 3600 වැඩි කරන්න තප්පරයට 3 වැඩි කිරීම 10 8යි මීටර් මේ පෑයට ගමන් කරන දුර 3600 වැඩි කරා දිනක් තුල ගමන් කරන දුර පෑ 24යි වසරක් තුල ගමන් කරන දුර 365 වැඩි කරා මේනේ උත්තරේ මීටර් වලින් මේක මීටර් 1000 බෙදුවොත් කිලෝමීටර් වෙනවා හරිනේ ඒතර උත්තරේ 1 उत्तर एक किलोमीटर वाली उत्तर एक पहले तो हाथर वाली एक ई अकुर का गुरुत्व केंद्र है देंगे ई अकुर दिहा बैलुवत आसन वशेन में तुम दिना समान ही वगे बॉडी का बलान ना में तुम दिना समान ही वगे तो डे एम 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 සමාන තුන් දෙනාගේ ගුරුත්ව කේන්ද්‍රය හරිමෙදට ගන්න පුළුවන් 3m එතකොට සමාන තුන් දෙනාගේ මේක ගැන හිතන්න ඕනේ නැහැ මේක ගැන හිතන්න ඕනේ නැහැ ඉවරයි ඒක හරිමෙදට 3m ඊළඟ වම් පැත්තේ දණ්ඩ ඒක m එහෙම වුණොත් ගුරුත්ව කේන්ද්‍රය මෙන්න මේ හරියට වගේ එනවා 1ට 3යි මාරු වෙලා නෙන්නේ එකට 3යි දුර බෙදෙන්නේ පැත්ත මාරු වෙලා. ගුරුත්ව කේන්ද්‍රය මෙන්න මේ හරියට වගේ එනවා 4m. 4m. මෙන්න මේ වගේ තැනක් තමයි ගුරුත්ව කේන්ද්‍රය. එතකොට මෙන්න මේ අර ඊ අකුරේ මේ කෑල්ලේ හරිමෙද නෙමෙයි මැදට කිට්ටුයි මැදට කිට්ටුයි. හැබැයි වම් පැත්තට වෙයි. මේකේ මේක නිකන් පේන විදිහට නම් අපිට B වගේ තමයි ගන්න පුළුවන්. නමුත් උත්තරේ දීලා තියෙන්නේ C කියලා. එතන දීන්නේ රූපේ වැරද්දක්. C ගන්න පුළුවන් C තව පොඩ්ඩක් වමට බර වෙන්න ඕන.
සී ලක්ෂයේ තව පොඩ්ඩක් වමට බර වුණා නම් ඒක දැන් උත්තර. හරිද? මැදට කිට්ටුවෙන් වම් පැත්තට නැඹුරු වෙන්න තමයි තියෙන්නේ. පැහැදිලිද? පස්වෙනි ගාන නියත ඝනකමක් ඇති අයිස් කැබැල්ලක් මුහුදු ජලය මත පාවෙන්නේ සෙන්ටිමීටර 1ක් ජලයෙන් උඩ සිටිනසේය. අයිස් කැබැල්ලේ සම්පූර්ණ ඝනකම. දැන් අපි දන්නේ සම්පූර්ණ ඝනකම අපි දුම් කැපිටල් H. හැබැයි ජල මට්ටමට ඉහළින් තියෙනවා සෙන්ටිමීටර 1ක්. මෙයාට තියෙන්නේ බල දෙකයි. එයාගේ බර සහ උඩුකුරු තෙරපුම. ඒතර බල දෙකක් යටතේ තමයි සමතුලිතව පාවෙන්නේ. කිපිලොම් නියමය අනුව උඩුකුරු තෙරපුම බර සමානයි. අපි දුම් අයිස් කුට්ටියේ පතුලේ වර්ධපළය කැපිටල් A. එනං උඩුකුරු තෙරපුමට බලපාන්නේ ගිලුණු පරිමාව. උඩුකුරු තෙරපුමට බලපාන්නේ ගිලුණු පරිමාව V මුහුදු ජලයේ දෙන්නේ DS G. හරිනේ? V කියන්නේ ගිලුණු පරිමාව, DS කියලා ගත්තේ මුහුදු ජලයේ ඝනත්වය, G ස්කන්ධයට බලපාන්නේ සම්පූර්ණ පරිමාව V0 DI අයිස් වල ඝනත්වය G. සම්පූර්ණ පරිමාව අයිස් ඝනත්වයෙන් වැඩි කරාම තමයි ස්කන්ධය ලැබෙන්නේ. G කැපෙනවා. ගිලුණු පරිමාව හොයන්න පුළුවන් හරස් කඩ වර්ගඵලය ගිලුණු උසෙන් වැඩි කරාන. ගිලුණු පරිමාව නේද? පතුලේ හරස් කඩ ගිලුණු උස H ඍණ 1යි. ගිලුණු උස. මුහුදු ජලයේ ඝනත්වය 1030යි. 1030යි. මුළු පරිමාව හොයන්න පුළුවන් පතුලේ වර්ගඵලය මුළු උසෙන් වැඩි කළා. H. අයිස් වල ඝනත්වය 920යි. ඒක අපරම්. දැන් වාඩ ප්‍රශ්නයක් කරේවි සෙන්ටිමීටර වලින් ආදේශ ගන්න පුළුවන්ද? කමක් නැහැ. මං කැපිටල් H ගත්තෙත් සෙන්ටිමීටර කියලා හිතලා. තොල දෙපැත්තෙම සෙන්ටිමීටර නිසා ඒකක කැපිටල්. හරිද? එහෙනම් H ඍණ 1 වාරයක් 1030 සමානයි 920යි H. සුළු කරන්න. මෙතන 1030යි H. මේක මේ පැත්තට ගන්න 920යි H. මේකේ හපතර දාන්න 1030යි. සුළු කරාම සුළු කරාම මෙතන එන්නේ කීයද? 110යි නේ. 110යි H. 1030යි. H හොයන්න නම් 1030 බෙදන්න 110යි. පැහැදිලි? හරියටම නම් උත්තරයක් නැහැ නේ. හරියටම උත්තරයක් නැහැ. මං හිතන්නේ මෙතන ඉලක්කම් වල අවුලක් තියෙන්නේ. මෙතන මේ මෙතන 930 වුණා නම් හරි කියලා. මේක 930 වුණා නම් කෙලින්ම මෙතනනේ 100. 100ෙන් බෙදුවා නම් 10.3. ඉලක්කම් අවුලක් තියෙනවා. අරග 920 930 කරගන්න. එතකොට හරි. අයිස් වල ඝනත්වය 930 කරගන්නකො. ගාණ ඉලක්කම් දෝෂයක් ඇත්තේ. අපි 930 කරා නම් කෙලින්ම මෙතන 930 වෙනවා. මෙතනට 930 වැටෙනවා. මෙතනට 930 වැටිලා වම් පැත්ත 100ක් වෙනවා. උත්තරේ 100ෙන් බෙදුවාම 10.3ක් වෙනවා. 10.3ක් වෙනවා.